تيرني الجنة. හැබැයි මං ඒ ගන්න තීරණයට අප්පච්චි කැමති වෙන්න ඕනේ. ඔබ ගන්න තීරණයකට මාත් කැමතියි දරුවෝ. රසද? සෑහෙන්න. කියවල තියෙනවද? දාගෙන ඉඳලා තියෙනවා. කියව. කොහෙද? මේ ගමන මම වෙනුවෙන් නම් නෙමෙයි. Thank you.
අංකල් අදවත් කතා කරන්න එලියට අපේක හොඳයි. ඔයගොල්ලන්ගේ ලොකු දුවගේ ප්‍රේම කතාව මෙන්න මේකේ තියෙනවා. මාලි යන ගෙට එකපාරක් කිව්වහම වාඩි වෙනවා මිනිහෝ. අනේ දූලගේ තාත්තේ. සේනක මගේ දුවගේ ප්‍රේම කතාව මට පත්‍රයෙන් කියවන්න උම්මනාවක් නැහැ. මම ඒක දන්නවා. ඒ බව දැනගෙනද මට බන්දලා දෙන්නේ නැද්ද? සේනක නොදන්න ගොඩාක් දේවල් සේනකගේ අප්පච්චි දන්නවා. මාත් එක්ක කතා කරන්න කලින් ඒව දැනගෙන ඉන්න. අංකල් ඔය මට තර්ජනය කරනවද? නෑ. මං ටිකක් පැහැදිලි කරලා දෙන්නයි හැදුවේ. කොහොමටත් සේනකට මාරිව දෙන්න හැදුවේ මගේ තරම් කැමැත්තකින් නෙවෙයි. ඒක ඔයාගේ අප්පච්චිගේ ඌමනාවට. යාට ඌමනාව උනේ මාරිව සදාකාලික ඇපේට තියාගෙන මගේ කටවහන්න. අන්තිමට මගේ දූම මට ඒක කළා. නැගිටින්න. තව පොඩි වෙලාවක් ඉඳලා යමු. කකුල ටිකක් අමාරුයි. වාට හිතෙන්නේ නැද්ද අතුරු යනවා වගේ වැඩක් කියලා මේක? මොකක්ද? අලුත් දේශපාලන පක්ෂයකට අලුත් අදහසක් වුණා. ඉතින් කියන්නේ? අවුරුදු 65 තිස්සේ රැවටිච්ච මිනිස්සු ටිකකට අලුත් අදහසක් දෙන්න කියන්නේ? පහුගිය කාලෙම රැවටුනේ අලුත් අදහසින්ද තමයි. මිනිස්සුන්ට ජීවත් වෙන්න බලාපොරොත්තු වෙනවා. ඒ බලාපොරොත්තු ඉෂ්ට වුණේ නැති වුණාම මිනිස්සු කියනවා අනේ අපරාධේ අපි රැවටුණයි කියලා. ඊට පස්සේ මොකද කරන්නේ? මිනිස්සු ආයෙත් අලුත් බලාපොරොත්තු ඇති කරගන්න මහන්සි වෙනවා. මිනිස්සුන්ට කවුරු හරි බලාපොරොත්තුවක් දෙන්නම් ජගා. අවුරුදු 65ක් තිස්සේ රැවටුණු මිනිස්සු තාමත් රැවටෙන්නේ ඒකයි. කවුරුවත් එයාලව රැවට්ටුවේ නැත්නම් අඩුම තරමෙ ගහක කොළයක තියෙන වෙනසක් දිහා බලලා හරි එයාලා බලාපොරොත්තුවක් ඇති කරගෙන රැවටෙන්න හදනවා. මම මේ වාට කියන්නේ මිනිස්සුන්ට ගෙවල් හදලා දෙන පක්ෂයක් හදන්න කියලා නෙමෙයි. මිනිස්සුන්ගේ ඔළුව නිදහස් කරන විදිහ කියලා දෙන පක්ෂයක් හදන්න කියලා. මේ වෙච්ච ලැජ්ජාවට මට කරන්න දෙයක් නෑ සේනක. තාත්තේ හැටියට මට ඕනුනේ මගේ දරුවෝ දෙන්න සතුටින් ඉන්නව බලන්න. භාවනා ගැන මට බයක් තිබ්බනේ. ඒත් මාරි ගැන මට බය හිතුණා. ඔයාගේ අප්පච්චි ඔයා දැන් ඉන්න තත්ත්වයට එන්න කරපු දේවල් ඔයාගේ අම්මවත් දන්නේ. එයාගේ දේවල් මන් දන්න එක තමයි එයාට තිබුණු ලොකුම ප්‍රශ්නේ. එහෙම දෙයක් නැත්තම් මගේ දුවක් ඔයාට බන්දලා දෙන්න එයාට ඕන වෙන්නේ. මාරිව ඔයාට ප්‍රපෝස් කරද්දී
මං දැනන් හිටියේ නෑ මාරිට කොල්ලෙක් ඉන්නවා කියලා. මොකද නංගි ලව් සික්ද බලාගෙන පාර පයින්වලු. ඇයි බාවන අඩපා හිතේ හිර කරගෙන ඉන්න එපා සැහැල්ලුවක් දෙන්න. හිතට අමුතු සහනයක් දැනෙනවා නේද? ප්‍රොෆෙසර් සුදාරකගේ. ඇයි මට පිස්සු කියලා හිතුවද? මට ඕනේ උනේ ප්‍රොෆෙසර් ලව්ව ඔයාගේ ඔළුව ඇතුලේ තියෙන පරණ සොහොන් කොට ටික අයින් කරවන්න. අකමැති නම් කමක් නැහැ. අපි ප්‍රොෆෙසර්ත් එක්ක කතා කරලාම යමු. එදා මං වයිස්රා පිට හැංගීම් බර වුණා වැඩි. සෝරි. නැකියක ඇයි මට ඔප්පු කරන්න හදන්නේ ඔයා මානසික රෝගියෙක් කියලා. එක රෝහලකින් මෘත ශරීරයක් පැහැරගත් තරුණිය මානසික ප්‍රතිකාර සඳහා යොමු කරයි. තරුණියගේ මානසික වෛද්‍ය වාර්තාව සලකා බැලීමෙන් පසුව මහේස්ත්‍රාත්වරයා මෙලෙස නියෝග කරන ලදී. මේ දිනවල පවතින අයහපත් කාලගුණය ඉදිරි දින කිහිපෙත් පවතිනටයි කාලගුණ විද්‍යා දෙපාර්තමේන්තුව පවසයි. අකුණු අනතුරු අවම කර ගැනීමට සැලකිලිමත් වන්නේ ජනතාවට දැනුම් දෙයි. වික්ටෝරියා ජලාශයේ ජල මට්ටම තවත් ඉහළට. ජනතාව මන් තීරණයක් ගන්න. හැබැයි මං ඒ ගන්න තීරණයට අප්පච්චි කැමති වෙන්න ඕනේ. වාව්. කෝගෙන ඉන්නතු එන්න. ඔයාට දෙයක් පෙන්වන්න තියෙනවා.
ප්‍රොෆෙසර් නැත්තම් යමු යන්න. කාර් එකක් තියෙනවා කියන්නේ මේ ළඟ කොහට හරි යන්න ඇත්තේ. අපි තව ටිකක් බලමු. එන්නකො. එතකල් ඔයාලට වැඩක් පෙන්නන්න. මිනිහා ප්‍රොෆෙසර් කෙනෙක්ද නැත්තම් පිස්සෙක්ද? මට නම් දාර්ශනිකයෙක්. හැම දාර්ශනිකයෙක්ම පිස්සෙක්. ඒත් හැම පිස්සෙක්ම දාර්ශනිකයෙක් නෙවෙයි. සමාවෙන්න. ඔව් මෙහාට එක් කරගෙන ආවට. මහපඩෝද මල්ලේ හනාවක් කරගත්ත දෙන්න. අපිට පාටියක් ඕනේ මිත්‍රයා. හරිද? නැත්තම් බලාගෙනයි.